WhatsApp screen sharing mode එක. එහෙම නැත්නම් ඒ feature එක ඔයාලට enable කරගන්න ප්‍රති ඔයාලට කරන්න තියෙන්නේ ඔයාගේ WhatsApp එක update කරලා තියෙන්න ඕනේ. ඔයා Play Store එකට හෝ App Store එකට ගිහලා ඔයාගේ WhatsApp එක update කරගන්න. ඉතින් මගේ මේ විදිහට තියෙන WhatsApp version එක 2.23.11.19 කියන beta version එක. ඒ නිසා මට මේ feature එක enable වෙලා තියෙනවා. ඉතින් ඔයාලට මේක ඔයාගේ WhatsApp එක update කරගත්තන් පස්සේ ඔයා යන්න ඔයාට video call එකට ගියාන් පස්සේ ඔයාලට මෙන්න මේ වගේ icon එකක් අලුත් icon එකක් බලා ගන්න අවස්ථාව ලැබෙනවා. මෙන්න video call එක යටතේ. ඉතින් මෙන්න මෙතන ඔයා ක්ලික් කරන් පස්සේ ඔයාගෙන් අහනවා start recording or casting with WhatsApp කියලා. ඉතින් මෙන්න මෙහෙම permission එකක් අහනවා. මෙන්න මෙතනදී ඔයා මේක start now කියන එක දෙන්න ඕනේ. start now කියන එක දුන්නාන් පස්සේ ඔයාගේ screen එක share වෙන්න ගන්නවා. ඉතින් එතකොට ඔයාත් එක්ක යාළුවට ඔයත් එක්ක කතා කරගෙන ඉන්න කෙනාට ඔයත් එක්ක video call එකකින් ඉන්න කෙනාට ඔයාගේ screen එක බලන්න අවස්ථාව ලැබෙනවා. ඉතින් මෙතනදී ගොඩක්ම සරල දෙයක් තියෙනවා. ඔයාලට කරන්න තියෙන්නේ WhatsApp එක update කරන එක විතරයි. ඒ WhatsApp එක update කරද්දී මතක තියාගන්න සමහරක් updates වලට මේක තාම ඇවිල්ලා නැහැ. මගේ beta version එකක් තියෙන නිසා තමයි update ඇවිල්ලා තියෙන්නේ. මම කලින් වීඩියෝ එකේ දාලා තියෙනවා WhatsApp එකේ beta version එක ගන්න කොහොමද කියලා. එහෙම නැත්නම් මම මෙතන පෙන්නපු version එක වීඩියෝ එක ආයේ පස්සට ගිහිල්ලා මම පෙන්නපු version එක ඔයාලට පුළුවන් Google එකේ search කරලා ඒ version එකේ update එක ලබා ගන්න. ඊට පස්සේ ඔයාලට මේ screen sharing feature එක ගන්නත් පුළුවන් සහ මෙන්න මේ විදිහට stop කරලා ඔයාලට සාමාන්‍ය වීඩියෝ කෝල් එකකට එන්නත් අවස්ථාවක් තියෙනවා.